ඉතින් කොහොමද? අද තරමක් හීතලයි. අදත් පොඩ්ඩක් කතා කරන්න හිතුණා. අර මාතෘකාව යටතේ පාසල් පද්ධතිය සහ සමාජය ගැන සමාජාන යෝජනය ගැන. එතකොට ඒකෙදී තවදුරටත් කතා කරලා තිබ්බ මේ අන්තර්ජාතික ජාත්‍යන්තර පාසල් පිළිබඳව. එතකොට ඒවයි සහ ලොකු පාසල් අතර සිසුන් අතර තියෙන වෙනසක් තියෙනවද වෙනසක් ඇති වෙනවද කියලා. ඔව් ඇත්තටම බලන් ගියාම අපේ පාසල් පද්ධතියම නිකන් සමාජීය විකෘතියක් විදිහට නෙවෙයිද පේන්නේ. ඒක පිළිබඳව කවුරුත් නිකන් කතා කරනවා නම් හොඳයි, කතා කරලා ඇති. නමුත් ප්‍රබල ලෙස මතවාදයක් ගියත් කළ නැහැනේ. දැන් මෙහෙම ගන්නකො. A1 ශ්‍රේණිය පාසල් තියෙනවා. A ශ්‍රේණිය පාසල් තියෙනවා. A B C කියලා එහෙම පාසල් පද්ධති තියෙනවා. ඔක තේරෙන භාෂාවෙන් කියනවා නම් ආනන්ද නලන්ද රොයල් වගේ ලොකු පාසල් තියෙනවා. ඊට පස්සේ මධ්‍ය මහා විද්‍යාල පද්ධතියක් පවත්වාගෙන යනවා. ඊට පස්සේ කනිෂ්ඨ පාසල් පවත්වාගෙන යනවා. මේ ළඟදී අනුර කුමාර ජනනායකතුමා සහෝදරයා කතා කරලා තිබ්බා පොඩි පාසල් වල ළමයි පහසුකම් සහිතව ලොකු පාසල් වලට යවනවා කියලා. බලමු ඒකද කරන්න ඕන කියලා. ඒ ළමයි ඇයි මේ පොඩි පාසලට යන්නේ කියලා හිතන්න ඕන. එතකොට අපිට කරන්න ඕන හරිනම් ඒ ප්‍රදේශ තෝරාගෙන නගර සැලසුම් කරන යටතේ ඒ ප්‍රදේශ වලට ඒ පාසල් දාන්න ඕන. ලොකු පාසල් හදන්න ඕන. අංග සම්පූර්ණ පාසල. හරි ඒක පැත්තකින් තිබ්බත් ඊට අමතරව තව වැඩක් තියෙනවා. උපකෘත පාසල් තියෙනවා. පිරිවෙන් තියෙනවා. පෞද්ගලික පාසල් තියෙනවා. බලන්නකෝ මේ පාසල් පද්ධතිය කොච්චර සමාජය වෙත ප්‍රක්ෂේපණය වෙන හැටි එක එක තැන්වලින් එක එක පුරවැසිය බිහි වෙනවා. එතකොට මේ සමාජය පුදුමාකාර විදියට වෙනස් විදියට නේද හැදෙන්න පුළුවන්. එකම දිශාවකට ගමන් කිරීමේ තත්ත්වයක් නැහැනේ. එතකොට ඒකින් ගුරුවරුත් එක එක විදියයි. ඒකින් විදුහල්පතිවරුත් තව තව විදියයි. මොකද ඒක සුදුසු වෙන්න සාහිත වෙන්න පුළුවන්, රහිත වෙන්න පුළුවන්, කලමනාකරුවෝ වොන්ට ඕන විදිහට පාසල් පාලනය කරන ඒවා තියෙන්න පුළුවන්. ඒක හරි මම හිතන්නේ ඒක සමාජයක් විදිහට ගැටලුවක්. මේ පාසල් මුලින්ම කරන්න ඕන දේ නම් රටක් වශයෙන් මෙන්න මේ පාසල් පද්ධතිය යාවත්කාලීන කරන්න ඕන. යාවත්කාලීන කළා තමයි මේකට එන්න ඕන. මම හිතන්නේ ඕක රනිල් වික්‍රමසිංහල ප්‍රභූ පන්තියට නම් ඕක අවශ්‍ය නැහැ. මොකද ප්‍රභූ පන්තියට ඕන මේ තියෙන විදිහටම මේක පවත්වාගෙන ගියොත් ඒගොල්ලෝ හිතන් හිටියේ ඒගොල්ලන්ට চিරාත් කාලයක් පාලනය කරන්න පුළුවන් වෙයි කියලා. දැන් ඔය හොරකම් කරපු හොරකම් කිරිල්ලට තේරෙන්නෙම ඒගොල්ලෝ කවදාවත් හිතුවේ නැහැ මේ පාලනය පෙරලෙයි කියලා. නමුත් මේ පෙරලිච්ච පාලනයේ ප්‍රයෝජනයක් ගන්න නම් රටක් වශයෙන් මෙන්න මේ අධ්‍යාපන පද්ධතිය ගැන හරිනි අමරසූරිය මීට වැඩිය බර දාලා වැඩ කරන්න. ඒ එක්කම අනිත් ව්‍යාපාර තියෙනවා නම් ප්‍රභූ පන්තියට එරෙහිව කටයුතු කරන්න ඕන නම් ප්‍රභූ පන්ති බලයට නවත්තන්න ඕන නම් මෙන්න මේ පද්ධතියම යම් ප්‍රමාණයකට හෝ සංශෝධනය කරන්නම ඕන. මොකද පුදුමාකාර අසහනයකින් මේ ළමයි ඊට අමතරව ටියුෂනුත් තියෙනවා. පාසල් තියෙනවා. උපකෘත පාසල් තියෙනවා. පෞද්ගලික පාසල් තියෙනවා. ජාත්‍යන්තර පාසල් තියෙනවා. ඊට අමතරව ටියුෂනුත් තියෙනවා. ඉතින් මේ ළමයින්ට කරන්න වෙන වැඩක් නැහැනේ. ළමයින්ට හැදෙන්න කාලයක් නැහැනේ. පුරවැසියෙක් විදියට ශක්තිමත් වෙන්න කාලයක් නැහැනේ. ක්‍රීඩාව වැඩක් නැහැනේ. කොහොමද ක්‍රීඩාවෙන් නම් ළමයි නිර්මාණය වෙලා නැහැ කියන එක දැන් පැහැදිලිනේ. ක්‍රිකට් කණ්ඩායම දිහා බැලුවොත් තේරෙනවනේ. එහෙම ලොකුවට මේ පුරවැසියෝ හදලා නැහැනේ. ඒකේ හදන්නේ වෙන තරංකාරීත්වයට සුදුසු මේ කමුතු කට්ටියක්නේ. ඒක පැහැදිලි වෙනවනේ දැන් ඉතින් මේ වෙන රටවල් වල ක්‍රීඩකයෝ වගේ නෙමෙයි අපේ රටේ ක්‍රීඩකයෝ. ඒක අමුතු විදියට නෙන්නේ. මම හිතන්නේ ඒකත් වෙනම කතා කරන්න ඕනේ. බිග් මැච් ගැනත් වෙනම කතා කරමු. හොඳයි අදට අපි නවතිමු. පාසල් පද්ධතිය සම්පූර්ණම අලකලංචියක් කියන එක මතු කර ගන්නම ඕන.